ආයෙත් නම් රැවටෙන්න එපා. හයි හයි කොහොමද? ලා ෆ්‍රෙෂ් ගෝල්ඩ් ස්ක්‍රබ් එක ගැන තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. මේක ගැන නොදන්න කෙනෙක් නෑ දැනට. නමුත් ඔරිජිනල් ෆේක් අඳුරගන්නේ කොහොමද? ඒ වගේම තමයි ප්‍රොඩක්ට් එක හරියට යූස් කරලා හොඳ රිසල්ට් එකක් ගන්නේ කොහොමද කියන එක තමයි මේ වීඩියෝ එකෙන් මං ඔයාලට කියලා දෙන්නේ. මුලින්ම අපි ඔරිජිනල් ප්‍රොඩක්ට් එක අරගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ තමයි ඉතුරු ටික. මෙන්න මේ විදිහට ලා ෆ්‍රෙෂ් කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ බෝතලේ අඩිය හරියේ ගහලා තියෙනවා. ඒ වගේම තමයි බාකෝඩ් එක, එක්ස්පයර් ඩේට්ස්, මැනුෆැක්චර් ඩේට්ස් මේ විදිහට තියෙන්න ඕනේ ඔරිජිනල් ප්‍රොඩක්ට් එකේ. මේක මේ මේඩ් ඉන් UAE product එකක්. ඒක විශේෂයෙන් කියන්න ඕනේ. අනික මේ සයිස් එක ලා ෆ්‍රෙෂ් එකේ එන්නේ මිලිලීටර් 500. එතනින් එහාට චූටි සයිසස් එහෙම එන්නේ නෑ ඔරිජිනල් ප්‍රොඩක්ට් එකේ. මේක හරියටම යූස් කරන්නේ කොහොමද කිව්වොත් තෙත මූණේ තමයි ඔයා ගාන්න ඕනේ. මේක මූණට විතරක් නෙමෙයි ඇඟටත් පාවිච්චි කරන්න පුළුවන්. තෙත මූණේ ගාලා විනාඩි දෙක තුනක් තියෙන්න දෙන්න. ඊට පස්සේ පුළුවන් ඔයාට ස්ක්‍රබ් කරන්න පටන් ගන්න. තද කරලා මූණවල් ඇඟවල් අතුල්ලන්නේ නැහැ. සතියට දවසක් හෝ දෙකක් ඔයාට පේනවා ලාවට පිරිමදිමින් අතුල්ලන්න. එතකොට ඔයාගේ මැරුණු හම, කුණු දූවිලි, අනවශ්‍ය තෙල් මේ වගේ දේවල් අයින් වෙලා යනවා. ඔයාට ක්ලියර් ස්කින් එකක් ලබා ගන්න පුළුවන් හොඳට ස්ක්‍රබ් එක කරොත්. ඔයා ගන්න ක්‍රීම් වල ප්‍රතිඵල නෑ කියලා ආයිත් අඬන්න දෙයක් නෑ. ස්ක්‍රබ් එකක් පාවිච්චි කරනවා නම් ඔයා ගන්න ක්‍රීම් එකේ ප්‍රතිඵල දෙගුණ තෙගුණ කරලා ඔයාට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ස්ක්‍රබ් එක පාවිච්චි කරලා අපේ හම හොඳ පොලිෂ් එකක් වෙනවා. ඒ වගේම තමයි ක්ලියර් වෙනවා, ස්කින් එක සොෆ්ට් වෙනවා. පාවිච්චි කරපු කෙනෙක් නම් දන්නවා ඇති ලා ෆ්‍රෙෂ් ගෝල්ඩ් ස්ක්‍රබ් එකේ ප්‍රතිඵල කොහොමද කියලා. මේකේ ගෝල්ඩ් ඩස්ට් එක ඔයාට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම ඔයා ඔරිජිනල් ප්‍රොඩක්ට් එකම මිලදී ගන්න. ෆේක් තියෙනවා වැහි වැහැලා. ඉතින් ඔරිජිනල් ප්‍රොඩක්ට් එක ගත්තොත් ඔයාට ලැබෙන ප්‍රතිඵල අසීමිතයි. මේ එක බෝතලයක් ඔයාට මාස පහ හයක කාලයක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ගෙවන ගානට උපරිම ප්‍රයෝජනයක් ගන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් තමයි මේ තියෙන්නේ. ගෑනු පිරිමි භේදයකින් තොරව ඕන කෙනෙක්ට පාවිච්චි කරන්නත් පුළුවන්. විශේෂම දේ ඔරිජිනල් ප්‍රොඩක්ට් එකේ මේ විදිහට ස්ටිකර් එකක් ලා ෆ්‍රෙෂ් කියලා ගහලා තියෙනවා. සීල් පැක් එකක් තමයි එන්නේ. මේ වගේ ගෝල්ඩ් ඩස්ට් එකක් බලා ගන්න පුළුවන් ඔයාට මේ ස්ක්‍රබ් එකේ. අමුතු සුවඳක් තියෙන්නේ. කිසිම සැර සුවඳක් නෙවෙයි. මෙන්න මේ විදිහට තමයි එන්නේ. මේක පාවිච්චි කරොත් ඔයා අනිවාර්යයෙන් මේකට ඇබ්බැහි වෙනවා. ඔරිජිනල් ප්‍රොඩක්ට් එක ඔයාටත් ඕන නම් 074 169 63 33 කියන නම්බර් එකට මැසේජ් එකක් දාලා ඔයාගේ ඕඩර් එක දාගන්න පුළුවන්.